සුබ දවසක්. ප්‍රායෝගික ඉංග්‍රීසි භාවිතය පිළිබඳව විශේෂ පාඩම් මාලාවක් අප අද දින සිට මෙම YouTube channel ඔස්සේ ලබා දීමට කටයුතු කරනවා. ඉතින් ඔබට පුළුවන් මෙම පාඩම් අධ්‍යයනය කිරීමෙන්, ඇහුම්කන් දීමෙන් ඔබගේ ප්‍රායෝගික ඉංග්‍රීසි කථනය සඳහා, ඔබගේ දිනදා ඉංග්‍රීසි භාවිතය සඳහා ඔබගේ භාවිතයට එකතු කරගන්න. ඉතින් අපි මෙම පාඩම් මාලාව සමග එකතු වෙමු. පළමු පාඩම ලෙස මම ඔයාලට අද පැහැදිලි කිරීමට බලාපොරොත්තු වෙන්නේ මේ භාවිතය පිළිබඳව. මේ I කියන පද දෙක අප එකතු කර එකට භාවිතා කරනවා මේ I. ඉතින් අපි මේක භාවිතා කරන්නේ අවසරයක් ගන්න අවස්ථාවලදී. asking for permission. අපි අවසරයක් යම් කිසි කෙනෙකුගෙන් යමක් කිරීමට අවසරයක් ගැනීමේදී භාවිතා කරන වාක්‍ය රටාවක් තමයි මේ I යොදා. ඉතින් අපි බලමු කොහොමද අවසර ගන්න වාක්‍ය කීපයක් අපි භාවිතා කරලා කොහොමද බලමු මේකේ අවසර ගන්න ආකාරය. පළවෙනි වාක්‍ය ලෙස මම ඔයාලට හඳුන්වනවා may I go out. may I go out. මට අවසරද? අපි බැගෑපත් ඉල්ලීමක් කරනවා may I go out. මට එළියට යන්න අවසරද? ඒ වගේම දෙවනි වාක්‍ය විදියට අපි භාවිත කරනවා මෙතන may I use the bathroom. may I use the bathroom. මට අවසරද? මට අවසරද bathroom එක පාවිච්චි කරන්න. තවත් අවස්ථාවක් may I go outside. මට එළියට යන්න අවසරද? may I go outside. මට එළියට යන්න අවසරද? may I go out. මට එළියට යන්න අවසරද? may I sit here. මට මෙතනින් වාඩි වෙන්න අවසරද? may I sit here. මට මෙතනින් වාඩි වෙන්න අවසරද? තව අවස්ථාවක් වාක්‍යයක් may I read your book. may I read your book. මට ඔයාගේ පොත කියවන්න අවසරද? ඊළඟ අවස්ථාව may I borrow your pen. මට ඔයාගේ පෑන් ලබා ගන්න අවසරද? borrow කියන්නේ ඉල්ල ගන්නවා. may I borrow your pen. මට ඔයාගේ පෑන ඉල්ල ගන්න අවසරද? ණයට ගන්න පුළුවන්ද? මට ඔයාගේ පෑන ලබා ගන්න පුළුවන්ද? may I use my phone on the bus. මට අවසරද මගේ දුරකථනය බස් එක තුල පාවිච්චි කරන්න, බස් එක තුල පාවිච්චි කරන්න? may I use my phone on the bus. එසේම අපි දැනගත යුතුයි මේ අවසර ගත්තාම දැන් may I go out, may I use the bathroom, may I go outside, may I sit here, may I read your book, may I borrow your pen, may I use my phone on the bus. මෙන්න මෙවැනි ආකාරයට අපි අවසර ගත්ත විට අපි මේට ප්‍රතිචාර දැක්විය යුතුයි. අපි අනිවාර්යයෙන්ම මේ අවසරයක් අපෙන් කවුරු හරි ගත්තොත් අපි ඒට ප්‍රතිචාර දැක්විය යුතුයි. මේ ප්‍රතිචාර දක්වන ක්‍රම කිහිපයක් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන. අපිට දැන් කෙනෙක් ඇහුවොත් may I go out? අපිට ආන්සර් කරන්න පුළුවන් yes sure. sure. එහෙම නැත්නම් yes sure. අවසර දෙනවා අපි. ප්‍රශ්නයක් නැහැ. ඔබ මේ දේ කරාට ප්‍රශ්නයක් නැහැ. එහෙම නැතුව ඒ වගේම yes you may I sit here. අපි ආන්සර් කරනවා, පිළිතුරු ලබා දෙනවා, ප්‍රතිචාර දක්වනවා yes you may. එහෙම නැත්නම් තවත් ක්‍රමයක් yes certainly. yes certainly. ඒ වගේම යම් කිසි කෙනෙක් අවසරයක් ගත්තාම එයට අපි පොසිටිව් ආකාරයට හෝ නෙගටිව් ආකාරයට පිළිතුරු ලබා දිය හැකියි. දැන් පොසිටිව් ආකාරයට දෙන විදිය තමයි sure, yes you may, yes certainly. ඒ වගේම නෙගටිව් ආකාරයට, ඒ කියන්නේ අපි එයට අවසර නැහැ කියන අදහස අපි ලබා දෙනවා I am sorry. may I use your newspaper? මම ඔයාගේ පත්තරේ පාවිච්චි කරන්නද? I am sorry. එතනින් හැඟවෙනවා එයට අවසරය නැති බව. ඒ වගේම තව අදහසක් I am extremely sorry. I am extremely sorry. I am extremely sorry. ඔන්න ඔය ප්‍රතිචාර කිහිපය. දැන් අපි අවසරයක් ගත්ත විට අවසරයට දෙන ප්‍රතිචාරය රෙස්පොන්ස් එකත්
ඒ ආකාරයටම ඔබ පාවිච්චි කළ යුතුයි. දැන් අපි මුලින්ම කතා කරා may I read your book. එතකොට අපිට උත්තරයක් දෙන්න පුළුවන්. ඔව් ඔබට අවසරයි. Yes sure. එහෙම නැත්නම් sure. Yes you may. ඔව් ඔබට අවසරයි. දැන් අපි තව උදාහරණයක් ගමු. එතන may I go outside. අපි මේකට ප්‍රතිචාරය දෙනවා. I am extremely sorry. නෑ ඔබට අවසර නැහැ. I am extremely sorry. ඒ වගේම මම කැමතියි ඔබට තවත් දැන් අපි මේ පාඩමෙන් අවසර ගැනීම පිළිබඳව තමයි මේ භාවිතේ ශිෂ්ට සම්පන්න අවසර ලබා ගැනීම පිළිබඳව තමයි අපි මේ පාඩමෙන් කතා කරන්නේ. තව උදාහරණ කීපයක් අපි කතා කරමු. May I turn on the light? එතකොට අපි අවසරයක් දෙමු. Yes sure. Yes of course. Yes you may. Yes you may. ඕන විදියට අපිට ඒ පොසිටිව් ආකාරයේ අවසර ලබා දෙන්න පුළුවන්. තව අවස්ථාවක්. May I open the window? I am sorry. කනගාටුයි. I am sorry. තවත් උදාහරණයක්. May I have a cup of tea? Yes, yes you may. ඔබට අවසරයි. මට තේ එකක් බොන්න අවසරද? May I have a cup of tea? Yes you may. ඔබට අවසරයි. මීළඟට මම කැමතියි ඔබට මේ සමග බහුලව භාවිතා කරන ලබන තවත් වාක්‍ය රටාවක් පිළිබඳව කියලා දෙන්න. මේ I know මේකත් අවසර ගැනීමක්, ඉල්ලීමක් කිරීමක් ඉදි භාවිතා කරන්න පුළුවන්. මේ I know මට දැනගන්න පුළුවන්ද? මේක බොහෝ විට අපිට කතාවේදී භාවිතා කරනවා. දැන් පළවෙනි වාක්‍ය ලෙස මම ඔබට ගන්නවා may I know your name please. May I know your name please? මට ඔබගේ නම දැනගන්න පුළුවන්ද? කවුරු හරි ඔබට උත්තර දෙන්න පුළුවන්. Yes sure. I am. එහෙම නැත්නම් it is කියලා නම කියන්න පුළුවන්. ඒක නැත්නම් yes sure I am කියලා තමන්ගේ නම ප්‍රකාශ කරන්න පුළුවන්. තවත් උදාහරණයක් ගත්තොත් අපි may I know your mobile phone number? May I know your mobile number please? May I know your mobile number please? Yes sure it is කියලා ඔබගේ දුරකථන අංකය ලබා දෙන්න පුළුවන්. තව අවස්ථාවක් අපි ගන්න මෙහෙම may I know your working place? May I know your working place? මට ඔබ වැඩ කරන තැන දැනගන්න පුළුවන්. Yes sure it is කියලා අපිට උත්තර දෙන්න පුළුවන්. Yes sure I am working at කියලා අපිට උත්තර දෙන්න පුළුවන්. වැඩ කරන තැන. ඊළඟ අවස්ථාව ලෙස may I know your date of birth? May I know your date of birth? මට ඔයාගේ උපන්දිනය ප්‍රකාශ කරන්න පුළුවන්. Yes sure it is දිනය, මාසය, අවුරුද්ද 1st of January ඒ වගේ අවුරුද්දක් ප්‍රකාශ කරන්න පුළුවන්. 1st of January 2000. 1st of January 2000 අන්නේ ආකාරයට අපිට භාවිතා කරන්න පුළුවන්. තව අවස්ථාවක් may I know the time please? අපිට උත්තර දෙන්න පුළුවන් may I know the time please? මට වෙලාව දැනගන්න පුළුවන්ද? Yes sure කියලා ඔබට ආන්සර් කරන්න පුළුවන්. වෙලාව දෙන්න පුළුවන්. Yes sure the time is කියලා උත්තර දෙන්න පුළුවන්. ඊළඟ අකමැත්ත ප්‍රකාශ කරනකොට I am sorry, I am extremely sorry අන්නේ ආකාරයට අපිට ප්‍රතිචාර දක්වන්න පුළුවන්. ඉතින් සරල පාඩමක් අවසර ගැනීම සඳහා මේ භාවිතා කරන ආකාරය පිළිබඳව අපි පළවෙනි පාඩමෙන් ඉගෙන ගත්තා. ඔබට තව තවත් මේ වචන භාවිතා කරමින් තවත් අලුත් වචන භාවිතා කරමින් ඔයාලට මේක අවසර ගැනීම සිදු කරන්න පුළුවන්. ඉතින් මේකට ප්‍රතිචාර දැක්වීම, අවසර ගැනීම මේ දෙකම ගැන ඔබට අවබෝධයක් ලැබුණා. ඉතින් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔබට සුබ දවසක්.